සුබ පැතීම නායකයාට. දැන් එක ලකුණ කපා හරින්නට. පන්දු රකින්නන් කැඳවනවා නායක ඇරන් ෆින්ච් යාර්ඩ් 30 සීමාව වෙත. මේ ෆින්ච්ගේ මුහුණේ කනස්සලු ස්වභාවය. සියලුම ක්‍රීඩකයන් එක් ක්‍රීඩකයෙක් පමණයි සිටින්නේ හතරේ සීමාව අසල. තීරණාත්මක පන්දුව. කේන් රිචඩ්සන් පන්දු යවන පිටිකරුවා නායක දසුන් ශානක. උපදෙස් ලැබෙනවා කේන් රිචඩ්සන්ට. පල්ලෙකැලේ ජාත්‍යන්තර ක්‍රීඩා පිටුවේ 35,000කට අධික ප්‍රේක්ෂකයන් ප්‍රීති ප්‍රමෝදයට පත් වී තිබෙනවා. මේ උද්දාමයට පත් වූ ප්‍රේක්ෂකයන්. මෙන්න අවසන් පන්දුව, තීරණාත්මක පන්දුව. ජයග්‍රහණය ලබා ගන්නවා ශ්‍රී ලංකා කණ්ඩායම. ප්‍රබල ඔස්ට්‍රේලියාව, ලෝක ශූර.